සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම Google සහ YouTube ගැන කතා කරන වීඩියෝ වල තුන්වෙනි වීඩියෝ එක තමයි මේ. ඉතින් අද අපි බලන්න යන්නේ ඔයාලටම කියලා YouTube channel එක හදන්නේ කොහොමද කියලා. ඉතින් ඔයා තාම අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයා මුලින්ම ඔයාගේ browser එකක් open කරගන්න පුළුවන්. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී කතා කරලා කොහොමද Google account එක හදන්න කියලා. ඉතින් ඔයාගේ Google account එකට දාලා YouTube channel එක හදන විදිය අද අපි බලන්නේ. ඉතින් මෙතනට ගියාම ඔයාලට පේනවා Google Apps, මෙතන තියෙනවා YouTube. ඉතින් මේක මේ විදියට ක්ලික් කළාම ඔයාගේ YouTube account එකට යනවා. ඉතින් මෙතනදී මෙන්න මෙතන තියෙන ඔයාගේ account එක මෙතන ක්ලික් කරලා ඉතින් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් create channel කියලා එක. ඉතින් මේ ක්ලික් කරන්න. ඉතින් ක්ලික් කරාට පස්සේ මෙතන තියෙනවා ඔයාගේ channel එකට නමක් දාන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයාලට ඔයාගේ account එකට, ඒ කියන්නේ ඔයාගේ YouTube channel එකට profile picture එකක් edit කරන්න පුළුවන්. මෙතන upload picture කියන තැනට ගිහලා මේ විදිහට ක්ලික් කරලා ඔයාගේ location එක select කරන්න. ඉතින් මම මේ විදිහට මෙතන මේ ෆොටෝ එක select කරගන්නවා. ඊට මෙතන කැමති දේ resize කරන්න පුළුවන්. ඊපස්සේ මෙතන done කරන්න. ඊට පස්සේ ඔයාගේ channel එකට නමක් දාගන්න. ඊට පස්සේ මෙතන පල්ලෙහා තියෙනවා handle එක. කියන්නේ YouTube එකේ ඔයාගේ channel එකට අදාළව URL එක ඔයාගේ channel එක අඳුර ගන්න තියෙන ඔයාටම යුනිෆෝම් වෙච්ච link එක. ඉතින් අපි සාමාන්‍ය link එකක් දැක්කම අකුරු ඉලක්කම් ගොඩක් දාලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාලා ඒ වෙනුවට කැමති නමක් දෙන්න පුළුවන්. ඒ වගේ channel එකේ නම දෙන්න පුළුවන්. ඉතින් මෙතන තියෙනවා this channel taken කියලා. ඒ කියන්නේ මේ channel මේ නමින් තව channel එකක් තියෙනවා. ඉතින් අපිට මෙතන වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතන බලන්න පුළුවන් verify වුණා. ඊට පස්සේ මෙතන create channel දෙන්න. ඉතින් මෙතනදී වෙනවා your channel is being created, check back in a few moments. ඒ කියන්නේ ටිකක් වෙලා යනවා channel එක create වෙන්න. ඉතින් ඔයාලට පේනවා දැන් channel එක create වෙලා ඉවරයි. මෙතනදී channel එක ගත්තාම අපිට මෙතන customize channel කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මේකෙන් අපි බලමු මොකද වෙන්නේ කියලා. මෙතනදී ඔයාලට channel එකට දාලා cover photo එකක් add කරගන්න පුළුවන්. මෙතන මේක අපිට continue කරන්න පුළුවන්. මෙතන ඔයාලා වැදගත් වෙන මෙතන branding කියන එක. branding එකේ මෙතන තියෙනවා, මෙතනදී අපි කලින් දාගත්ත profile picture එක බලා ගන්න පුළුවන්. ඒක ඔයාලට change කරගන්න පුළුවන් මෙතනින්. ඊට පස්සේ දෙවෙනියට තියෙනවා banner image. banner image එක මෙතනදී අපිට මෙන්න මේ upload කියන එක click කරලා දාගන්න පුළුවන්. මම මෙන්න මෙතන මේ තියෙන ෆොටෝ එක select කරගන්නවා. ඉතින් මෙතනදී ඔයාගේ channel එකට banner එකක් නිර්මාණය කරද්දී මෙන්න මේක වැදගත් වෙනවා. මෙතනදී තියෙනවා ෆොටෝ එක කොටස් කිහිපයකට බෙදලා. ඒ කියන්නේ මෙතන මෙන්න මේ කොටස ඕනම device එකකට පෙන්නනවා. ඊට පස්සේ මෙන්න මේ view on desktop. ඒ කියන්නේ මේ desktop එකේ පෙන්නන්නේ channel එකේ මෙන්න මේ කොටස විතරයි. ඊට පස්සේ මෙතන තියෙන view on TV. TV එකේ කොහොමද මේක පේන්නේ? ඉතින් අපි මෙතනදී banner එක නිර්මාණය කරද්දී හැම channel එකකටම පේන්න ඕනේ කොටස තමයි අපේ ප්‍රධාන content එක දාන්න ඕනේ. ඉතින් මම මෙතනදී ඔයාලට පෙන්වන්න ඕනේ ඉඳ මේ ෆොටෝ එක select කළේ. ඉතින් මම මේක මෙතනින් done කරනවා. ඊට පස්සේ මෙතන තියෙන video watermark.
ඒ කියන්නේ අපේ වීඩියෝ එකක් ප්ලේ වෙද්දී දකුණු අත පැත්තේ පල්ලෙහෙන් ඔයාලට බලාගන්න පුළුවන් වෙනම ෆොටෝ එකක්. ඒ කියන්නේ ඒ ඕටෝමාර්ක් ක්ලික් කළාම අපේ channel එක subscribe කරන්න පුළුවන්. ඉතින් මම මේකට මම ප්‍රොෆයිල් පික්චර් එකම ඇඩ් කරනවා. මේක දෙන්නේ මේක ක්ලික් කළාම අපේ channel එක subscribe කරන්න පුළුවන්. ඒක බලන එක්කනට. ඊට පස්සේ මෙතන තියෙන basic info කියලා මෙතන නම දිනවා නම ඕන වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපේ channel එක බලා ගන්න පුළුවන්. ඉතින් channel එකට description එකක් ඔයා දාන්න. ඉතින් මේ description එක ගෙවුවාම මේක බලන කෙනාට ඔයාගේ channel එකේ මොකක්ද වෙන්නේ කියලා පැහැදිලි අවබෝධයක් ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන පල්ලෙහා ඊළඟට තියෙන add language කියලා. ඒ කියන්නේ ඔයාගේ channel එක ප්‍රධාන වශයෙන් යන්නේ මොන language එකෙන්ද කියලා දාන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතන තියෙන ඔයාගේ channel එකට අදාළ වෙන URL එක. ඉතින් මම කලින් කිව්වා මේකේ තියෙන මේ අකුරු ඉලක්කම් මෙහෙම තියෙන්නේ. ඉතින් මෙතනදී මේක වෙනුවට ඔයාලා කොහේ හරි share කරනවා නම් මෙන්න මේ handle එක පාවිච්චි කරන්න ඕනේ. මෙතන පල්ලෙහා තියෙනවා youtube.com ඊට පස්සේ ඔයාලා දාන්න handle එක. එහෙම නැත්නම් තියෙන්නේ මෙන්න මේ link එක තමයි. මේක ඔයාලා මෙතනින් copy කරගන්න පුළුවන් කොහොමද share කරනවා නම්. ඊට පස්සේ ඊළඟට මෙතන තියෙන add link කියන වගේ FB page එකේ link එකක් එහෙම නැත්නම් website එකේ link එකක් ඒ වගේ දේවල් මෙතනදී add කරන්න පුළුවන්. ඒ කියන්නේ මෙතනදී ඔයාගේ title එක දීලා මෙතන URL එක add කරන්න තියෙන්නේ. ඉතින් එතකොට ඔයාගේ banner එක උඩින් channel එකට කවුරු හරි ගියාම ඒ link එක click කරලා අදාළ web අඩවියට යන්න පුළුවන්. ඊට පස්සේ මෙතන පල්ලෙහා තියෙන email address එක කියන්නේ ඔයාලට contact කරගන්න ඕනේ email address එකක් add කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාගේ සේරම fill කරලා ඉවරනාට පස්සේ මෙතන publish දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාගේ dashboard එකට ගියාම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ channel එකට අදාළ ප්‍රධාන විස්තර ටික. ඉතින් මෙතනදී අපි මේ වීඩියෝ මොකද දාලා නැති නිසා බලන්න දෙයක් නැහැ. මෙතන ඊළඟ මෙතනින් content කියන්නේ ඔයා දාන වීඩියෝස් ටික මෙතනදී බලා ගන්න පුළුවන්. ඊළඟට ඔයාගේ වීඩියෝ වලට අදාළ views count watch hours ඒ වගේ දේවල් මෙතනදී analyze කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන comments. ඉතින් ඔයාගේ වීඩියෝ වලට අදාළ බලන කට්ටිය දාන comments මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී filter කරගෙන කොහොමද කියලා බලන්න පුළුවන්. එතන තියෙන subtitle ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ වලට අදාළ subtitle add කරන්න පුළුවන්. ඊළඟ copyright වලට අදාළ දේවල් තමයි මෙතන තියෙන්නේ. ඊළඟට ඒ කියන්නේ ඔයාගේ channel එකට අදාළව monetization on වුණාම මෙතනට ඔයාලට මුදල් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් ඒකට සුදුසුකම් වගේක් තියෙනවා. ඉතින් මෙන්න මේ ටික තමයි. ඉතින් මෙතනදී කියනවා subscribersලා 1000ක් තියෙන්න ඕනේ. ඒ වගේම දවස් 365ක ඇතුළත public watch hours 4000ක් පිරෙනවා. ඒ වගේම ඒ දෙක මෙතනදී මේක ඔප්ෂන් දෙකක් තියෙනවා. එක්කෝ watch hours 4000 පිරෙන්න ඕනේ. එහෙම නැත්නම් දවස් 90ක් ඇතුළත short views 10 million ඕනේ. ඉතින් ඊළඟට මෙතන ප්‍රධාන එකක් තමයි two step verification එක on එකේ තියෙන්න ඕනේ. අපි කලින් වීඩියෝ එකේ කතා කරලා කොහොමද two step verification on කරන්නේ කියලා. ඊට පස්සේ මෙතන තියෙනවා want to be emailed when you hit this request. ඒ කියන්නේ අපේ මේ request එක complete වුණොත් මෙතන email කරන්න කියලා කියනවා. අපි මේ click කළොත් අපේ channel එකේ මේ සුදුසුකම් ටික සම්පූර්ණ වුණාම ඒගොල්ලෝ email පණිවිඩයක් දෙනවා. දැන් මෙතන තියෙන customization. ඉතින් මෙතන තමයි අපි මුලින්ම ආවේ. මේකෙදි ඔයයි channel එකට අදාළ home page එකේ section add කරන්න පුළුවන්. ඒ වගේම trailers ඒ වගේ දේවල් මෙතනදී add කරන්න පුළුවන්. ඊළඟට මෙතන තියෙන audio library ඒ කියන්නේ වගේ වීඩියෝ වලට අදාළව ඔයාලට කැමති audio මෙතනින් play කරලා download කරගන්න පුළුවන්. මොකද අපි වෙන කෙනෙක්ගේ audio එකක් ගත්තොත් copyright claim වදිනවා. ඉතින් මෙතනදී මේ YouTube audio එකේ දෙන sound එක පාවිච්චි කරලා එහෙම copyright claim වදින්නේ නැහැ. ඉතින් ඊළඟට මෙතන තියෙන පල්ලෙහාම settings. ඒ කියන්නේ මෙතනදී වගේ
මුදල් ලබා ගන්න නම් කරන්සි ටයිප් එක මෙතන සිලෙක්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන channel එක. ඉතින් ඔය channel එකට අදාළ country එක සිලෙක්ට් කරන්න ඕනේ. මම මේ ශ්‍රී ලංකා සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මෙතන තියෙන keyword. ඒ කියන්නේ ඔයගේ channel එකේ කාට හරි සර්ච් කරලා හොයාගන්න ඕන මොන වගේ keywords ද ඕනේ කියලා ඔයා හිතලා බලලා මෙතනට එඩිට් කරන්න පුළුවන්. ඒ කියන්නේ ඒ keyword එක ගාවම සාමාන්‍යයෙන් ඔයගේ channel එක list එකේ පෙන්වන්න විදිහට ඔයාට හිතලා එතන words add කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන upload default වලට ගියාම මෙතන ඔයා වීඩියෝ එකක් අප්ලෝඩ් කරද්දී default වෙන settings ටික මෙතන හදාගත්ත හැකි. ඒ කියන්නේ title එක, description එක, visibility එක. මෙතන visibility එක ගත්තත් මෙතන සාමාන්‍ය private දාලා අප්ලෝඩ් කරන එක හොඳයි. මොකද copyright එකක් තිබ්බොත් වෙන බලපෑම අඩුයි. මෙතන advanced option බලා ගන්න පුළුවන්. ඊළඟ තියෙනවා permissions. ඒ කියන්නේ ඔය channel එකට අදාළව වෙනත් කෙනෙක්ට මේක edit කරන්න වගේ දෙයක් කරනවා නම් තව කෙනෙක්ට මෙතනදී invite කරන්න පුළුවන්. ඉතින් මෙතනදී දැන් මම මගේ ප්‍රොෆයිල් එක විතරයි පෙන්වන්නේ. ඒ කියන්නේ මේකට අපිට මේකේ රෝල් එකක් ඇඩ් කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙන community. ඉතින් කමෙන්ට් එකත් අදාළ වෙන්නේ අර කලින් කියපු ඔප්ෂන් එකට. ඉතින් මෙතන මැනේජ් කරන්න පුළුවන් කාටද මේක පාලනය කරන්න පුළුවන් කියලා. මෙතන තියෙන agreements. ඉතින් agreements වලට මෙතන ක්ලික් කරලා ගියොත් ඔයාලට මේකට අදාළ agreements බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට සේව් කරගන්න පුළුවන්. මෙන්න මෙතන ඔයාගේ ප්‍රොෆයිල් පික්චර් එක ක්ලික් කළාම ඔයාගේ channel එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාලට පේනවා අපි ඇඩ් කරපු ප්‍රොෆයිල් පික්චර් එක තියෙනවා. ඒ වගේම banner එක තියෙනවා. ඉතින් banner එකේ ඔයාලට මම කලින් කිව්වා මෙතනදී මෙන්න මේ කොටස තමයි ඉතින් දැන් desktop එකට අදාළව පේන්නේ. එතෙන්දී ඔයා බලන්න ඕනේ ඔයාලට ගැලපෙන විදිහට banner එක නිර්මාණය කරගන්න. ඉතින් අද කතා කරේ කොහොමද ඔයාලටම කියලා YouTube channel එක හදාගන්න කියලා. ඉතින් මේ වගේ තවත් ඔයාලට වැදගත් වෙන වීඩියෝ එකකින් නැවත හමු වෙමු.